අද දවසේ පුතේ හත්වරක් චක්‍රේ පහසුවෙන් ගන්න විදිය කතා කරන්න යන්නේ. හත්වරක් චක්‍රේ තත්පර පහක් තුල මෙන්න මේ විදියට ගන්න පුළුවන්. මෙන්න පුතේ අපි තුන් වරක් චක්‍රේ වගේ කොටු නවයක් ගත්ත මේ ආකාරයට. අරගෙන ඉවර වෙලා අපි හත්වරක් චක්‍රේ ගනිද්දී එක මෙන්න මෙතන ගන්න. 1 2 3 4 5 6 7 8 9 එළියෙන් නිසා බිඳුව. මෙන්න පුතේ හත්වරක් චක්‍රේ ගනිද්දී මේ කොටු නවයේ මේ කෙළවරේ තමයි එක දාන්නේ. 1 2 3 4 5 6 7 8 9 එළිය නිසා බිඳුව. මෙන්න පුතේ ඊළඟට පුතේ කරන්නේ මෙන්න මේ පළවෙනි කොටුවේ බිඳුව 1 2 මෙතන දෙක නම් මෙතනත් දෙක. 2 3 4 මෙතන හතර නම් මෙතනත් හතර. 4 5 6 එළිය නිසා 7. මං නැවත කියා දෙන පුතේ 1 2 3 4 5 6 7 8 9 එළිය නිසා බිඳුව. පළවෙනි පේළියේ පළවෙනි කොටුවට දානවා බිඳුව 1 2 මෙතන දෙක නම් මෙතනත් දෙක. 2 3 4 මෙතන හතර නම් මෙතන 4 5 6 7. හත් වරක් එක හතයි. හත් වරක් දෙක දාහතරයි. හත් වරක් තුන විසිඑකයි. හත් වරක් හතර විසිඅටයි. හත් වරක් පහ තිස්පහයි. හත් වරක් හය හතලිස්දෙකයි. හත් වරක් හත හතලිස්නමයයි. හත් වරක් අට පනස්හයයි. හත් වරක් නවය හැටතුනයි. හත් වරක් දහය හැත්තෑවයි. එහෙනම් පුතේ පහසුවෙන් හත් වරක් ගන්න විදිය කියා දුන්නා. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.